කොහෙද යන්නේ? මේ ඉස්සරහට යනවා. මේ ටක් ගාලා බලලා දෙනවද? පරක් වෙලා තියෙන්නේ. මේ සායි මම ටක් ගාලා ලියලා දෙන්න, මේ පරක් වෙලාලු තියෙන්නේ. ලියන්න. ඇයි ඒ? මේ අධිබලදී යතුරු පැදිනේ. මේව රේස් පදින්නනේ ගන්නෙ. අධිබලදී? සර් මේ CBR එක 250. 250 250 උඹලනේ කියන්නේ. මේක රස පරීක්ෂණ දාලා ගත්තා නම් මේක කියන්න පුළුවන් මොකද්ද කියලා. මේක 600 එක. 600 එක කොහෙද සර්? මේ CBR 250 250. ඔයා කොහොමද එහෙම කියන්නේ? සර් මං පොත පෙන්නන්න, පොත පෙන්නන්න. සර් මේ තියෙන්නේ මේ 250 ඔරිජිනල් රෙජිස්ටර්. ආ 250 නේ. මේ ABC එන එක ලියන්න එපා. මේ අධික ශබ්ද සහිතව වාහනය ධාවනය කිරීම කියලා ලියන්න. සද්දේ? සර් මේ ඔරිජිනල්, මේ ඔරිජිනල් can එකක් තියෙන්නේ. මේකේ කොහෙද සද්දේ? මොන ඔරිජිනල්? මේක එන සද්දේ ස්කූටර් වගේ සද්ද එන්න ඕනේ. මේක සද්දේ නෑ මෙච්චර. CBR වල කොහෙද සර් ස්කූටර් සද්දයක් තියෙන්නේ? මේ මාව ලේසියෙන් එහෙම තම්බන්න බෑ. නෑ සර්, සර් ඔන්න ඇවිල්ලා බලන්න මේ ඔරිජිනල් සයිලන්සර් එක බෙන්ඩ් එකත් එක්ක ආව ඔරිජිනල් සයිලන්සර් එක. සර් ඇවිල්ලා බලන්නකෝ. සර් බොරුවක්නේ කලබල වෙලා තියෙන්නේ. PC ලියන්න පිටිපස්ස ගෙවි ගිය ටයර් එක. සර් ටයර් එක ගෙවිලා කොයිද සර්? PC රාජකාරියට බාධා කිරීම.